ඔන්න අපි ඉංග්‍රීසි වචන ගැන කියන්න යන්නේ. මලට කියන්නේ? මලට කියන්නේ ෆ්ලවර්. ඊට පස්සේ නිල් පාටට? නිල් පාටට කියන්නේ තැඹිලි. නිල් පාටට කියන්නේ තැඹිලි? ඔරෙන්ජ්. ඈ, එහෙනම් තැඹිලි පාටට කියන්නේ? තැඹිලි පාටට කියන්නේ ඔරෙන්ජ්. නිල් පාටට කියන්නේ? නිල් පාටට කියන්නේ කළු පාටට කියන්නේ? කළු පාටට නම් බ්ලැක් කලර්. දුඹුරු පාටට? දුඹුරු පාටට කියන්නේ ඔරෙන්ජ්. තැඹිලි පාටට කියන්නේ? තැඹිලි පාටට කියන්නේ බෝතලේට? බෝතලේට කියන්නේ දැන් ඔයා මට කිව්වේ ඔයාට ඉස්කෝලේ ගෙනියන්න මොනවද තියෙන්නේ කියලා ඇහුවම මොකද? බොටල්. ආ, බොටල්. ඊට පස්සේ අක්කට? අක්කට කියන්නේ ෆ්ලවර්. ඈ? ෆ්ලවර් කියන්නේ අක්කට කියන්නේ ෆ්ලවර් කියලා? නෑ. එහෙනම්? මලට කියන්නේ. සිස්ටර් කියන්නේ කාටද? සිස්ටර් කියන්නේ අක්කට. මදර් කියන්නේ? මදර් කියන්නේ නංගිට. ආ, දැන් කියන්නේ ලොරිය කියලා. ලොරිය. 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 මල ඕනේ මට. ආ, ඒ කියන්නේ ඒක ඉංග්‍රීසියෙන් ඉල්ල. ලොරිය. මලට කියන්නේ ඉංග්‍රීසියෙන්? Flower. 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 කොළ පාටට කියන්නේ? මට. කොළ පාටට කියන්නේ? කොළ පාටට කියන්නේ තැඹිලි. ඈ? කොළ පාටට කියන්නේ තැඹිලි? බ්ලැක් කලර්. අනේ මල ඕනේ. බ්ලැක්. ඔව්. Green. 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 මල ග්‍රීන් නෙමෙයි, ග්‍රී. ග්‍රීන්. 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 ග්‍රීස් යකා කියන්නේ? ග්‍රීන් කීස් කඳා. ග්‍රීස් යකා. ග්‍රීස් යකා. ග්‍රීස් යකා. ග්‍රීස් යකා. ග්‍රී ග්‍රී. ග්‍රීස් යකා. Maggi noodles. Maggi noodles. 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 මට මල ඕනේ.